සීතාවක පුරවරේ රමණීය දිය ඇලි රාශියක් අපට දැක ගත හැකි මේ දිය ඇලි සමූහය අතුරින් සුවිශේෂ දිය ඇල්ලක් සොයා පුරවරුණ කණ්ඩායම ගියා ඒ ඇල්ල උඩ ඇල්ලයි මේ ඇල්ල ගලවෙන්නේ බටහිර කල්පාවෙන් ඉඳලා ආයි මේකට අතුරු මේ ඇල්ල පාරක් එනවා පොඩි කන්දේ ඉඳලා ඒ ඇවිදින් තමයි ඇල්ල උඩට ඇවිදින් ඇල්ල උඩදී මේ මේ ඇල්ල ගලවතින් ඒ ඇල්ල වැටෙන තැන යකඟා වල කියලා විශාල වලක් තියෙනවා මේ ඇල්ල උඩ ඇල්ල දේශීය මෙන්ම විදේශීය සංචාරකින්ගේ ආකර්ෂණයට පත්ව ඇති අතර විශේෂයෙන් සතියන්තයේදී බොහෝ පිරිස් මෙය නැරඹීමට පැමිණෙනවා එමෙන්ම ශ්‍රී ලංකාවට ආවේණික වූ බුලත්තපයා නැමැති මත්ස්‍යයද මෙහි බහුලව දක්නට හැකි ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්